ඉතින් මොගලන්ට ස්ටාර්ට්අප් එකෙත් කිව්වා අද අපේ වීඩියෝ එක කරන ලයින් අප් එක. ඉතින් එහෙනම් අපි යන් ෆස්ට් ලයින් අප් තුනක් තිබ්බා. ඉතින් අපි මේකේ ෆස්ට් ලයින් අප් එක තමයි කොහොමද ටෙක්ස්ට් එකක් බෝල්ඩ් කරන්නේ කියලා. හරි. හරි. ඉතින් එහෙනම් අපි යමු. ඉතින් මේක තමයි දැන්ට අපි එදා පිච් එකක් දාලා හදලා ඉවර කරපු වෙබ් පේජ් එක. ඉතින් මම පෙන්නනවා ඔයගලන්ට. ඉතින් මම ලයිව් සර්වර් ඔපන් කරාම පෙන්නේ ඉතින් එදා තිබු වෙබ් පේජ් එක. ඉතින් මෙච්චර අපි හැදුවේ. ඉතින් අද අපි කතා කරන්නේ ලෙටර් එකක් කොහොමද මේ ලෙටර් එක බෝල්ඩ් කරන්නේ කියලා. ඉතින් මෙතන අපි තව ගහමු මෙතන පැරග්‍රාෆ් එකක්. ඉතින් අපි පැරග්‍රාෆ් එක බෝල්ඩ් කරමු. ඉතින් අපි පැරග්‍රාෆ් එක ස්ටාර්ට් කරමු. අපි මෙතන ගහමු ULN තුලින් මෙතන ගහමු Galaxy of Technology කියලා. හරි. Galaxy of Technology කියලා ගහලා මේක අපි ක්ලෝස් කරමු. හරි. ඊට පස්සේ අපි තව එකක් ගහමු තව පැරග්‍රාෆ් එකක්. ඉතින් පැරග්‍රාෆ් එකට ඕන නම්බර්ස් දාලා ඔයාලට වෙන් කරගන්න පුළුවන් ලේසි සදා. ඉතින් එහෙම නැතුවත් ඔයාලට P කියලා දාලම පැරග්‍රාෆ් එකකට තව පැරග්‍රාෆ් එකක් ගහන්න පුළුවන්. හරි. අපි මෙතන ගහමු HTML3 කියලා. හරි HTML3 කියලා යමු. ඊට පස්සේ අපි මෙතනින් බෝල් කරමු ලෙටර් එක Galaxy of Technology කියන එක. හරි. ඉතින් බ්‍රැකට් ක්ලෝස් කරලා තියෙන්නේ. දැන් මෙතන මම ගහනවා P කියලා ගහලා P සිලෙක්ට් කරලා තියෙන්නේ. ඊට පස්සේ අපි මෙතන ස්ටාර්ට් කරමු. CSS ස්ටාර්ට් කරන විදිය ඔයගොල්ලෝ දන්නවා. ඉතින් මේ විදිහට බ්‍රැකට් එක දාලා පටන් ගමු CSS වල. හරි. දැන් අපි මේකේ බෝල්ඩ් කරමු ලෙටර් එක. ඉතින් අපි යම් font width bold. ඉතින් bold එක එක ඒවා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේක ටෙස්ට් කරලා බලන්න පුළුවන්. හරි. 100 bold. හරි. ඉතින් අපි ඒක දැම්මා. ඉතින් මේක ලයිව් සර්වර් එකෙන් ඕපන් කරමු. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේ letters දෙකම bold වෙලා. දැන් මට ඕනේ Galaxy of Technology කියන එක විතරයි. අපි එකට කරන්න ඕනේ මේකට ක්ලාස් එකක් දෙන්න ඕනේ. ක්ලාස් එකක් කියන්නේ දැන් කියමුකෝ අපි කඩේකෝ කැටගරිස් වෙන් කරලා දිනවා වගේ තමයි ක්ලාස් එක කියන්නේ. දැන් මම පැරග්‍රාෆ් එකේ ක්ලාස් එකක් හදන්නේ. ඉතින් අපිට කරන්න තියෙන්නේ මෙතන ස්පේස් එකක් තියලා අපිට අවශ්‍ය ගේ ඕනනම් ක්ලාසස් හැම එකටම වෙන් කරගන්න පුළුවන් ගොඩක් CSS දාන්න. දැන් මට මේකට විතරක් ඕන හින්දා මම මේ පැරග්‍රාෆ් එක විතරක් ක්ලාස් එකකට වෙන් කරගන්න. ක්ලාස් කියලා දැම්මා. මෙතන ඇවිල්ලා තියෙනවා. ඉතින් ක්ලාස් කියලා ඇවිල්ලා මෙතනට දෙන නමක් දෙන්න පුළුවන්. ඉතින් මම මෙතන දෙනවා අපි දෙමු මෙතනට h1 කියලා. ඉතින් මේකේ h1 කියලා දැම්මම මෙතන හෙඩ්ලයින් එකක් වෙන්නේ නැහැ. මම නිකන් යූසර් නේම් එකක් හිටියේ අපි කියමු එතනට කැටගරිස් වලට කල්ලේ එතනට කැටගරි එකට දෙන නමක් වගේ තමයි මේක දුන්නේ. හරි. මම නම දුන්නා. දැන් දීලා අපිට මෙතනට කියලා කරන්න තියෙන්නේ p එක තියලා ඩොට් එකක් තියලා ගන්න තියෙන්නේ h1 කියලා. හරි. දැන් මේක ඕපන් කරොත් ලයිව් සර්වර් එකෙන් පේන ඇති අර HTML3 කියන එකේ බෝල්ඩ් එක අයින් වුණා. හැබැයි Galaxy of Technology කියන එකේ බෝල්ඩ් එක ආවා. Galaxy of Technology කියන එකේ බෝල්ඩ් එක ආවේ අපි ක්ලාස් එකට කට් කරලා ක්ලාස් එකේ තියෙන නේම් එකකින් තමයි මෙතනට දැන්. එතකොට අපිට අවශ්‍ය කොටසට මේක වෙනස් කරගන්න පුළුවන්. හරි. ඉතින් අපි දැන් බලමු දෙවෙනි එක. කොහොමද ලෙටර් එක දෙවෙනි අපි සෙකන්ඩ් ලයින් අප් එක ඉතින් කොහොමද ලෙටර් එක තියෙන සයිස් එක වෙනස් කරගන්නේ කියලා. දැන් අපි මේකටම කරන් යන්. ඉතින් font weight එක තියෙනවා bold කරා. හරි. එම shift enter දාමු. දාලා අපි මෙතන ගමු font size. ඉතින් මේකේ sizes මයින්නේ px වලින් ඒකින් තමයි මෙතන size එක දැන් අපි යම් බලමු live server එකේ මොකක්ද තියෙන size එක කියලා. ඉතින් මේකේ සාමාන්‍යයෙන් normal size එකක් තියෙනවා. අපි මේක චුට්ටක් lock කරමු. ඉතින් මෙතන font size දාලා මේ මෙතන ගහනවා 500 px ගහන්න. ඉතින් px එකෙන් තමයි size එක දාන්නේ. ඉතින් ඊට පස්සේ මේක live server එක open කරාම පේනවා ඇති logo වෙලා තියෙනවා. ඉතින් මේ වගේ sizes ඔයගොල්ලන්ට ඕන නම් පොඩි කරන්න පුළුවන්. දැන් මම මෙතනට 10 දැම්මොත් පේනවා ඇති ගොඩක් උල්ට එක පොඩි වෙලා තියෙනවා. ඉතින් මම මෙතනට 25 දැම්මොත් පේනවා ඇති මම දැන් 25 දාලා තියෙන්නේ. දැන් පේනවා ඇති
මේ ලෙටර් එක සාමාන්‍ය තරමක් සයිස් එකකට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ වගේ PX ගෙන් ලෙටර් එක සයිස් එක වෙනස් කරන්න පුළුවන්. ඉතින් ඔයාට ඕන නම් කියනක HTML3 වලට මේක දාන්න ඕනි කියලා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ HTML3 එකට ක්ලාස් එකක් දෙන්න. ඉතින් ක්ලාස් එකක් දීලා කරාම වැඩේ ලේසි සහ පහසුයි සහ අර අපිස්සි හදිසියවත් මොකක් හරි එක තැනක වැරද්දක් වුණොත් ක්ලාස් එකෙන් බලලා අපිට වරස් කරලා ඉදිරි කරත හැකියි. ඉතින් අපි මේකට දෙමු ක්ලාස් එකකුත් මේකට දෙමු ක්ලාස් එකක්. ඉතින් මම මේකෙන් දෙන ක්ලාස් එක තමයි h2 කියලා දෙමු ක්ලාස් එක. ඉතින් අපිට මේ CS එක වම ක්ලෝස් කරත හැකියි p. දාලා h2 දාන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ normal CS එකක් ආයෙ මෙතනින් start කරලා අපිට පුළුවන් font size 100 px කියලා දෙන්න. ඉතින් ඒකට අර headlines ම දාගෙන ඉන්න ඕනේ නැහැ size ලොකු වෙන්න. අපිට මේකෙන්ම දාලා paragraph එකෙන්ම දාලා අපිට පුළුවන් මේක headline size එක ලොක් කරන්න. දැන් පිළිවෙති HTML3 කියන එක ලොක් වෙලා තිනවා. හරි. එහෙනම් අපි යන් third line up එක වෙන්නේ third line up එක වෙන කොහොමද තමන්ගේ web page එකකට audio එකක් දාගන්නේ කියලා. හරි. අපි යන් මේක third line up එක. third line up එකේදී අපි කියලා දෙනවා කිව්වේ කොහොමද තමන්ගේ web page එකට audio එකක් දාන්නේ. ඉතින් මේ දවස්වල ගොඩක් web pages වලට ගියොත් ක්‍රිස්මස් ඉඳලා ඒකටත් එක්ක audios දාලා තියෙනවා හෙනවා ඇති. ඉතින් background එකේ ඒත් මං කියලා දෙන්නේ audio controls එක. කියන්නේ music website එකක් කරනවා නම් සින්දුව දාලා ඒක download කරගන්න. අන්න ඒ වගේ. අහලා download කරන්න. අන්න ඒ වගේ එකක් කරනවා තමයි මං කියලා දෙන්නේ. හරි. ඉතින් ඔයගොල්ලෝ මෙතන මතක ඇති images ගන්න අපි මෙතන folder එකක් ඇතියා වගේම music වලටත් මෙතන folder එකක් ඔයාලා අරින්න. ඇරලා එකෙන් folder එකක් අරින්න දැන් නැත්නම් මෙන්න මෙතන තියෙන folder එක ක්ලික් කරලා new folder එකක් හදන්න. ඉතින් ඔයාලට කැමති name එකක් දීලා හදන්න හැකියි. ඉතින් හදලා ඒකට අවශ්‍ය ෆයිල් එක drag and drop කරලා ගන්න පුළුවන්. ඉතින් මම දැන් කියලා දෙන්නේ මෙතන ගන්න කෝඩ් එක. කෝඩ් එක තමයි audio controls. audio controls කියලා ගාලා වහන්න. බැහුවම බ්‍රැකට් එක එනවා closing bracket එක. එතන අතර ගන්න ඕනේ source string කියලා ගන්න src තමයි ගන්න ඕනේ. screen කියලා ගන්න මෙතන එනවා මේක string කියලා දැම්මට පස්සේ මෙතන ඊට පස්සේ දැන් ඔයාගේ folder එකට දාලා තියෙන නම තියෙනවා. ඉතින් මම මෙතන දාලා තියෙන music කියලාම. ඉතින් මම මෙතන music කියලා type කරනවා. දැන් මෙතන කෝඩ් එකේ මොකක් හරි අවුලක් තියෙනවා නැත්නම් සාමාන්‍යයෙන් එන්න ඕනි කෝඩ් එක අවුල් කියලා. ඉතින් ගොඩක් වෙලාවට මේ VS Code වල තියෙන අවුලක් තමයි සමහරවිට කෝඩ් එක අවුල් වෙනවා තියෙනවා. තව චුට්ටක් බලන්න කෝඩ් එක ආයෙ ඩබල් චෙක් කරලා කොතන හරි ඒ ටැග්ස් වල දාද්දි වැරද්දක් තියෙනවද කියලා. ඉතින් මගේ නම් වැරද්දක් පේන්නේ නැහැ. ඒකින්ද ආයෙ අපි ගහන්න. audio string කියලා ගහන්න ඕනේ. මෙතන උඩු කොමාන්ඩ් එක දාන්න ඕනේ. ඊට පස්සේ මෙතනට එනවා වගේ තියෙන folders HTML. දැන් අපි ගන්න HTML එකක් තියෙනවා. ඉතින් ඔයාලන්ට මෙතන folder එක select කරන්න තියෙන්නේ music කියලා. ඉතින් ඒකේ musics ගොඩක් තියෙනවා නම් music ගොඩක් එනවා. ඉතින් මගේ තියෙන එක හින්දා මෙතන එන්න එක. ඉතින් මේක select කරා. ඊට පස්සේ දැන් මේකට මොකද්ද file type එක මොකද්ද මේක audio එකක්ද මොකද්ද කියලා දාන්න ඕනේ. ඉතින් මම සාමාන්‍යයෙන් මොනවාද දැම්මත් මේක type එක හැටියට මම audio ම තමයි දාන්නේ. ඉතින් මෙතන type කියලා press කළා audio කියලා ගහන්න. audio කියලා ගහලා ඇලේ එකක් දාලා ගහන්න ඕනේ. මේක MP3 format එකක්. ඉතින් OGG file එකක් තියෙනවනේ. ඉතින් ඒකේ right click කරලා rename වලට කියලාට MP3 කරගන්නත් පුළුවන්. සමහරෙන් වෙන්නේ නැහැ. එතකොට online converters වලින් කරන්න පුළුවන්. ඉතින් මම පුළුවන් වුණොත් comment section එකේ pin comment එකක් දාලා තියන්න ඒ වගේ website එක. ඉතින් මම මෙතන තියෙන MP3 එකක් ඉඳ MP EG ගහනවා. MP3 නේ මම ගහන්නේ MP-EG. හරි. ඉතින් MP-EG ගහලා මෙතන closing tag එක තියෙනවා. හරි. අපි මේක open කරමු live server එකේ. ඉතින් live server එකෙන් open වෙනවා. ඉතින් පේන ඇති මෙතන audio එක තියෙනවා.
ඉතින් ඔයගලන්ට ඔඩියෝ එක නම් ඇහි කියලා මම හිතනවා. ඉතින් තාම මෙතන අපිට ඕන නම් මියුසික් ඩවුන්ලෝඩ් වෙබ්සයිට් එක නම් මේක මෙතනින් ක්ලික් කරලා ඩවුන්ලෝඩ් කරන්න දාන්න පුළුවන්. ප්ලේබැක් ස්පීඩ් එක හදන්න පුළුවන්. ඒ වගේ ඉතින් ප්ලේබැක් ස්පීඩ් එක ඕන නම් අඩු කරන්නත් පුළුවන්, වැඩි කරන්නත් පුළුවන්. ඕන ෆයිල් එක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් ඉතින්. ඉතින් මියුසික් වෙබ්සයිට් එකක් ඉතින් ෆ්‍රී තමන්ටම ගිහලා හදාගන්න ආස කෙනෙක් ඉන්නවනේ. ඉතින් මේ කෑල්ල ගොඩක් වැදගත්. ඉතින් පේනවා ඇති ඉතින් මේ වගේ දේවල් දැනගන්න අපේ channel එක subscribe කරන්න, like එකක් දාන්න වීඩියෝ එකට සහ bell icon click කරලා all දාන්න. ඉතින් අපි තවත් HTML episode එකකින් හම්බ වෙන්න බලාපොරොත්තු වෙමින් අදට සමුගන්නවා.